ආයුබෝවන්, තෙරුවන් සරණයි සියලුම දෙනාට. බුද්ධ පවර් අපේ YouTube නාලිකාවට සම්බන්ධ වෙලා ඉන්න සියලුම දෙනාට. පසුගියදා මේ ඒ සිරි ගුණාලංකාර ඒ බෝසත් පදනම විසින් සංවිධානය කරන ලබන, ඒ කියන්නේ අපේ චන්ද්‍රලාල් මහත්තයා ඇතුළු පිරිසක් අම්පාර ප්‍රදේශයේ බැතිමතුන් පිරිසක් සමග මන්වැනි මහා සෑයට ඇවිල්ලා ඖෂධ පූජාවක් සකස් කරනවා. සකස් කරලා මේ ඖෂධ පූජාවක් මන්වැනි මහා සෑයට ඉතාමත් ගෞරවනීය විදියට පූජා කරනවා. ඒකේ දර්ශන තමයි ඔයගොල්ලෝ මේ දකින්නේ. ඉතාමත් උතුම් පින්කමක්. චන්ද්‍රලාල් මහත්තයා ඇතුළු ඒ සියලුම දෙනාටත් ඒ පින් බලෙන් නිදුක් නිරෝගී සම්පත්තිය ලැබෙන්න කියලා අපි අපේ නාලිකාවෙන් එක සිතින් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ වීඩියෝ එකට සම්බන්ධ වෙලා සියලුම දෙනාටත්, ඒ කියන්නේ නරඹන සියලුම දෙනාටත් මේ පූජාවට, ඖෂධ පූජාවට සැදැහැ සිතින් රුවන්වැලි මහා සෑය සිහි කරගෙන මේ උතුම් පින්කමට දායක වෙන්න කියලා අපි ඉල්ලීමක් කරනවා. ඒ කියන්නේ මේ චන්ද්‍රලාල් මහත්තයා ඉතාමත්ම මේ දුරුදුරුව, ඒ කියන්නේ කට්ටිය එකතු කරගෙන මේ අම්පාර ප්‍රදේශයේ සිට එතුමා එක දිගට පිරිත් දේශනාවල් වලට එකතු වෙමින් රුවන්වැලි මහා සෑයට ඇවිල්ලා මේ මොහොතේ එදා මේ පින්කමට සම්බන්ධ වෙලා අපට අපේ නාලිකාවට මේ සියලු තොරතුරු අපිට ලබා දුන්නා. එහෙනම් සියලුම දෙනාට තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා. අපේ නාලිකාව සමග සබ්ස්ක්‍රයිබ් කරලා රැඳී සිටින්න එම් බුද්ධා පවර් අපේ YouTube නාලිකාව දිගින් දිගටම අපිට මේ දර්ශන අපි ලබා දෙන්න ඔබට සූදානම්. තෙරුවන් සරණයි.